සුපිරි වීල් පාරක් ගහමු ඈ. අද දෙනවා දොබේ යන්න. යමන් යමන් අද දෙනවා. නැගපන් නැගපන්. යමන් යමන්. අඩෝ බයික් වදිනවද මං නැතුව බයික් වදින ඉඳ අඩෝ පාර පාර බං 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 මං බයික් වදින්න ඔය අයියා. මේ තිනුරෑ අද නම් බයික් ඉවරයි වගේ. ඔව් බං. චික් කෝ බං මේ බ්‍රේක් එක. මොකද මේක? ඒ මල්ලි පොඩ එනකො. නෝ එනකො. අයියා අයියා මේකේ බ්‍රේක් එක කොතනද බං? නොදකින් මෝඩයා මේ තින්නකෝ බ්‍රේක් එක. අම්මට එහෙමත් ඉන්නේ. හරි මං උඹලා දන්නවද බලන්න. බැරි මම දන්නවා බ්‍රේක් එක. උඹලා දන්නවනේ බ්‍රේක් එක තියෙන තැන. හරි හරි. දන්නවා බ්‍රේක් එක තියෙන තැන. A few moments later. අම්මෝ! අයියා වැටුණා වගේද? මල්ලි පොඩ්ඩක් දන්නේ නැද්ද ඉතින් පොඩ්ඩ පොඩ්ඩ. මල්ලි කෙලින් ගන්න පොඩි සප්පයක් දීපන්කෝ. කෙලින් යන්න මහලුකුට අරන් ආවා. හරි හරි අපි යමන් බං යන්න. ඒ මල්ලි මේ මේ එහෙම එහෙම කරන්න එපා මල්ලි. ඒ ඒ පොඩි සප්පයක් දීපන් ඒ අඩෝ. ආ මුන් හෑන්ඩ් ෆයිට් කරන මන් නැතුව. ආ බලාගමු. බලන්න කවුද යකෝ මන් නැතුව හෑන්ඩ් ෆයිට් කරනවා අයියා මන් හෑන්ඩ් ෆයිට් එක දැක්කා අයියා. ගනින් ඔක. මුන් අදත් ආවයි කියන්නේ. වාරෙන් ඔය කට ආතල් එකක් දෙන්න. ඔරේ. ඔරේ යකෝ. මොනවාද මේ කතා කරන්නේ? අවුට් අවුට් අල්ලා. අඩෝ අද නම් සුපිරි ආතලක් දාමු බං. ඈ සුපිරියටම පනිමු ඈ. එල එල. පනිමු පනිමු. අඩෝ අර බලපන් කරු වෙනවා. අඩෝ ඌ බං. ඌ ඌ ආවත් නම් අද සුපිරි ආතල්යක් ගන්න වෙන්නේ නෑ බං. අයියෝ. ෂේ. මල්ලි උඹලා මන් නැතුව බයින්ද ඔන්න බලපන් බැලිල්ල ඈ. ඔන්න බලාගන්න ඉන්නේ ඈ. A few moments later. බෑන ගන්න. අඩෝ සුපිරි පුවක් ගහක් තියෙනවා නගිමුද? උඹ නම් එන්නද මං නගින්නද? උඹ නගපන්. හරි එහෙනම් නගින්න. අඩෝ බෑ අප්පා උඹලට පුළුවන් ද බං ගස් නගින්න අපි මේ වන්න හදෙත් ගියපුව්. ඇයි අර නගින්න පුළුවන්ද? අන් මේ වගේ යකෝ අපි හදේ ගියේ බලපන්. අයියා වැටුණද? සිත රිදුනා.